හෙල්ලෝ ගොඩ කාලයකට පස්සේ ට්‍රිප් එකක් යන්නේ. දැන් ඉන්නේ කුරුණෑගල හයිවේ එකෙන් එක්සිට් වෙලා හබරණට යන පාරේ. ඉතින් දවස් 4ක හබරණ ට්‍රිප් එකක් තමයි යන්නේ. ඉතින් සෆාරි එකක් යන්න බලාපොරොත්තු වෙනවා. එතකොට සීගිරිය යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පිදුරංගල යන්නත් බලාපොරොත්තු වෙනවා. සීගිරියේ තියෙන ලස්සනම හොටෙල් එකට තමයි යන්නේ. ඒකේ නම Ceylon Breeze. ඉතින් ගිහිල්ලාම පෙන්නන්නම් හොටෙල් එක කොහමද කියලා. මාර ලස්සනම තැනක් අපි ෆොටෝස් වලට දැකපු විදියට. ඉතින් මම කලින් ගිහිල්ලා තිබ්බේ නෑ. ෆොටෝස් වලින් තමයි අපි බලලා යන්නේ. ඉතින් සීගිරිය එහෙම ලස්සනට පේනවා. ඒකේ තියෙන රූම්ස් වලට. අපි හොටෙල් එකට ගිහිල්ලාම බලමු කොහමද හොටෙල් එක කියලා. දැන් පොඩ්ඩක් හවස් වෙලා තියෙන්නේ. මේ උදෙන්ම කොළඹින් පිටත් වුණාට මෙහෙට එද්දි හවස් වුණා. අතර මගදී වැඩ කෙවුත් කරගෙන තමයි ආවේ. ඉතින් රයිට් ඒ වගේම ඉතින් මීට මාස 3-4කට කලින් ගත්තා ට්‍රැවල් කරන්නම කියලා පොඩි බාණ්ඩයක්. ඉතින් මේ තමයි මේ බාණ්ඩේ. Nissan Primera. ඉතින් ට්‍රැවල් කරන්නම තමයි ගත්තේ. හොඳ කම්ෆර්ටබල් වාහනයක්. ලොකෝට තෙල් කරන්නේ නැහැ. නමුත් කම්ෆර්ටබල් වාහනයක්. ඉතින් කායක වීඩියෝ එකකට දාන ෆස්ට් ටයිම් මට හිතුණා ලස්සන තැනක නවත්තලම වීඩියෝ ගන්න ඕනේ කියලා. රයිට්. එහෙමනම් අපි යමු හබරණ. හරි හොටෙල් එකට ආවා. දැන් කළුවර වැටෙන්නත් ළඟයි. එන ගමන් මේ සීගිරියට හැරෙන පාර පොඩ්ඩක් පහුවෙලා එද්දි පාරයි නලියෙක් හිටියා. ඔයාලා දකින්න ඇති වීඩියෝ එක. ෂෝට් වීඩියෝස් දානවා TikTok. එතකොට Facebook දානවා. ෆොටෝස් දානවා Instagram, Facebook. මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක්ස් ටික. ඔයගොල්ලෝ ගිහලා ෆලෝ කරන්න. රයිට්. බලමු හොටෙල් එකේ කොහමද කියලා. මේ වගේ තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. රයිට්. දැන් පාගී ගිහින්ලා හොටෙල් එකට යන ගමන්. හරි. වෙල්කම් ඩ්‍රින්ක් එකක් හම්බුණා අපුවම. නියමයි. සීගිරිය පේනවා. මම පස්සේ පෙන්නන්න සීගිරිය කොහමද කියලා. හොටෙල් එකට පේන විදිය. හරි. හොටෙල් එකට ඇවිල්ලා රූම් එකට යන තැනට ආවා. පූල් එක තියෙනවා. ලස්සන වෙල්ලායක් තියෙනවා. එතකොට ඈතින් සීගිරිය පේනවා. තව පොඩ්ඩක් මෙහාට ආවම පිදුරංගල පේනවා. අන්න අතනින්. හරි. ඊට වඩා ලස්සනට රූම් එකට ඒ දෙකම පේනවා. අපි යම් බලන්න රූම් එක කොහමද කියලා.
මෙන්න බලන්න. කීයක දැම්මා? එන තැනම තියෙනවා මේ වගේ කබඩ් එකක්. එතකොට බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඇතුලේ මොකුත් නැහැ. එනයිට මොන හරි දාගෙන තමයි තියෙන්නේ. රයිට්. බෑග් තියන්නේ මේ වගේ රැක් එකක් තියෙනවා. ලොකර් එකක් තියෙනවා. ඒකේ මොකුත් නැහැ. ආයි මේකට බලන්න. මිනි ෆ්‍රිජ් එක තියෙනවා. ෆ්‍රිජ් එක කූල් හැබැයි ෆ්‍රිජ් එකේ මොකුත් නැහැ. හරි. ඉතින් මම ගත්තේ ඩබල් රූම් එකක්. මේ වගේ පුඩු දෙකක් තියෙනවා. ස්ටූල් එකක් තියෙනවා. වගේම ලොකු ටේබල් එකක් තියෙනවා. ෆ්ලැට් ස්ක්‍රීන් ටීවී එකක් තියෙනවා. රයිට්. එතකොට ෆෝන් එක තියෙනවා රෙස්ටුරන්ට් එකට කෝල් කරන්න ඕන නම් රයිට්. මේ වගේ තමයි බෙඩ් එක තියෙන්නේ. ලස්සනට arrange කරලා තියෙනවා. කාට හරි ඇවිල්ලා වැඩ කරන්න ඕන නම් මේසේ පුඩුවයි charging points තියෙනවා right. මේ වගේ ලොකු mirror එකක් තියෙනවා right. එතකොට වැදගත්ම දේ තමයි දැන් කොහොමද අපේ view එක කියන එක. මෙන්න මේ වගේ ලොකු glass දාපු door එකක් තියෙන්නේ. ඉතින් අපි එළියට ගිහිල්ලා බලමු කොහොමද කියලා right. මේ වගේ lobby area එකක් තියෙනවා. එතනක් පුඩු දෙකක් තියෙනවා. අන්න view එක. පිදුරංගල මෙතන සීගිරිය අතර. වගේම ලස්සන වෙල්ලයක්. එක තමයි මේ සීගිරියයි පිදුරංගලයි පේන්නේ. ඉතින් ඈතින් පේනවා මේ පොඩි පැල් කොට එහෙම ගහලා තිනවා. පැල් රකින්න අය වෙන්නේ නැති. බලමු හෙට chance එකක් ආවොත් අපි වෙල්ලයි ඇවිදලා පොඩ්ඩක් ගමේ ඇත් එක්ක කතා කරන්න. right. එහෙනම් ඔයගොල්ලෝ බලන්න කොහොමද view එක කියලා. හරි. අපි යමු bathroom එක බලන්න. මේ වගේ තමයි තියෙන්නේ. mirror එකක් තියෙනවා. sink එක තියෙනවා. hair dryer එකක් තියෙනවා. මේ වගේ cupboard තියෙනවා. cupboard එක මේ වගේ තියෙන්නේ. ලස්සනට තියෙනවා. right. bathtub එකක් තියෙනවා. මේක තමයි shower area එක. right. ඒ වගේ තමයි bathroom එක තියෙන්නේ. clean එකට තියෙනවා. කිසිම අවුලක් නැහැ. අපි බලමු රෑ වෙද්දි කොහොමද ලස්සන කියලා. රෙස්ටුරන්ට් එකත් මම පෙන්නන්නම්. right. ඉතින් මම දවස් 3ක් ඉන්නවා මේ හොටෙල් එකේ. දවස් 3ක් කිව්වට night 3ක්. දවස් 4ක්. ඉතින් ඉස්සරහටත් මම පෙන්නන්නම් රෙස්ටුරන්ට් එක. එතකොට අනිත් රූම්ස් කොහොමද තියෙන්නේ, හොටෙල් එකේ කී දෙනෙක්ට ඉන්න පුළුවන්ද, පූල් එක කොහොමද, කෑම කොහොමද, ඒ ඔක්කොම කියන්නම්. රයිට්. එහෙමනම් හම්බ වෙමු අපි. good morning. වෙලාව 9:00යි. උදේ කෑමට යන්න කියලා හදන්නේ. ඊයේ රෑ ඕඩර් කළා බීෆ් රයිස් එකකුයි ඩෙවිල් පෝක් එකකුයි. කෑම සුපිරි. ඒ වගේම පෝෂන් එකත් හොඳටම තිබ්බා. එක්කෙනෙක් නම් කාලේ ඉවර කරන්න බෑ. රයිට්. පූල් ඒරියා එක පෙන්නන්නම් මම කෑමට කලින්. මොකද මේ වෙලාව ලස්සනයි. හොඳට අවු ඇල්ලලා. පූල් එකට බහින්න හොඳ වෙලාව. අද පූල් එකට බහින්න වෙලාවක් නැති. මොකද පොඩ්ඩක් එළියේ ඇවිදින්න ඕනේ. ඒ වගේම හවස කවුඩුල්ල සෆාරි එකක් යන්නත් බලාපොරොත්තු වෙනවා. බලමු පූල් ඒරියා එක කොහමද කියලා.
මෙතන තමයි pool area එක තියෙන්නේ. baby pool එකක් වෙනම තියෙනවා. එන්න මෙතන. උඩ මේකේ මං හිතන්නේ ටිකක් ගැඹුරුයි වගේ පේන්නේ. බලමු බහැලමු. ඈතින් පේනවා පිදුරංගල. සීගිරිය පේනවා. ටිකක් දුරින් තමයි පේන්නේ. සීගිරිය ගල නම් මේ ටිකක් මැද හරියෙන් පේනවා අඩුයි. මොකද ගස්සින්ද අපේ රූම් එකට නම් සීගිරිය හොඳටම පේනවා. රූම් එක තියෙන්නේ උඩ. මෙතෙන් තමයි රූම් එක තියෙන්නේ. රයිට්. අපි එහෙමනම් යමු බ්‍රෙක්ෆාස්ට් එකට. ඕඩර් කරලා තියෙන්නේ ඉන්දියාප්පයි කිරිබතුයි. බලමු කාලා කොහමද කියලා. අනිත් එක තමයි මේ දැන් මෙහි ඇවිල්ලා සෆාරි යනවා. එතකොට සීගිරිය යන්න බලාපොරොත්තු වෙනවා. පිදුරංගල යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වීඩියෝස් ටික වෙන වෙනම දානවා. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ඒ වීඩියෝස් ටික. හරි. කෑම ආවා. කිරිබත් තියෙනවා. ඉරියප්ප තියෙනවා. ලස්සන චිකන් කරි එකක් තියෙනවා. සම්බෝල තියෙනවා. ලුණු මිරිස් තියෙනවා. පරිප්පු තියෙනවා. තව ජූස් එකක් එන්න තියෙනවා. රයිට්. දැන් කන්න පටන් ගන්න හදන්නේ. ඉරියප්ප වැඩි. කිරිබත් කෑල්ලක් ගමු. චිකන් කරි එක ලස්සනයි. රස්නෙන් තියෙන පිච්චෙන ගාන රස්නේ. ජාතික ආහාරය පරිප්පු. බලමු කොහමද කියලා. නියමයි. කාලේ ඉවරලා හම්බෙමු ආයි. හරි. ඩෙසර්ට් එක ආවා. පපාය ජූස් එකක් තියෙනවා. ජූස් එක නම් ඕන එකක් ඕඩර් කරලා ගන්න පුළුවන්. පපාය තියෙනවා, පයිනැපල් තියෙනවා, වෝටර්මෙලන් තියෙනවා. එතකොට මේක තියෙනවා කොමඩු, අන්නාසි, ගස්ලබු, කෙසෙල්. රයිට්. හරි. හරි. හබරණ ගත කරපු දවස් 3 අදින් ඉවරයි. ඉතින් උදේ 7:00මාරයි උදේ කෑම අරගෙන ගෙදර යන්න කියලා තමයි ලෑස්ති වෙන්නේ. රයිට්. ඉතින් මේ හොටෙල් එකේ ඉන්න ගමන් සීගිරිය ගියා. එතකොට හබරණ වැවේ අපි ඔටු පදින්න ගියා. ඒ වගේ දේවල් ටිකක් කළා. ඉතින් ලස්සනම හොටෙල් එකක්. ඊයේ පූල් එකට පහින්න පුළුවන් වුණා. පාර මුල ගන්න තියෙන්නේ. මේ ඔයාලත් හබරණ එනවනම් මේ හොටෙල් එකේ නවතින්න. කෑමත් සුපිරි. කෑම කියන්නේ කෑම රස අතිනුත් හොඳයි. පෝෂන් එකත් හොඳටම දෙනවා. හොඳ ස්ටෑන්ඩඩ් එකකට තියෙන හොටෙල් එකක්. ඉතින් නැවතත් හබරණ આવොත් මේ හොටෙල් එකේ ඉන්න තමයි බලාපොරොත්තුව. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ජය වේවා.